මාධ්‍යවලට කිසිදුයක් දාන්න බැරි තරකට පත් වෙයි. ඒ නිසා අපි මේකට සම්පූර්ණයෙන් විරුද්ධයි. මේ ඒකාධිපති රටක ඒකාධිපතිකමක් කරන්න එක වැඩක් මේ කරන්න යන්නේ. ඒ නිසා අපි මේකට සම්පූර්ණයෙන් විරුද්ධයි. සෝ දැන් මේ ප්‍රතිසස්ත පනත සම්බන්ධයෙන් ඔබතුමාගේ මතය මොකක්ද දැන්? අපි ඒකට සම්පූර්ණ විරුද්ධයි. අපි අපේ මතය ඉදිරිපත් කරා. මොකද විශේෂයෙන් මේ පෞද්ගලික කාලවකවානුවේ 1979 ගෙන ආපු පනත සම්බන්ධව සස්වාදී වැලැක්වීම පනතට සංශෝධන ලෙස ගේන නදව පනත ඊට වඩා තැනකට මේක තල්ලුලා තිනවා. විශේෂයෙන්ම රටේ ආණ්ඩුවට හැකියාව ලැබිලා තිනවා ඕනම උද්ඝෝෂණයක් මර්ධනය කරන්න, මාධ්‍ය මර්ධනය කරන්න, ඕනම කෙනෙක් අත්අඩංගු කර ගන්න, දින අනුවක් රඳවා තබා ගන්න, ජනාධිපතිවරයාට තිබිච්ච බලය සම්පූර්ණයෙන් පොලිස්පතිවරු රට රුන්දනෙකුට ලැබෙනවා. ඒ කියන්නේ ඕනම දිස්ත්‍රික්කයක ඕනම නියෝජ්‍ය පොලිස්පතිවරයෙකුට රඳවා තබා ගැනීම නියෝගය නිකුත් කරන්න පුළුවන්. ඒ නිසා වදකාගාර පිරණ තැනකට මේක තල්ලු වෙයි. මේ ත්‍රස් විරෝධී පනත් කිරීම සම්මත වුණොත් ලංකාවේ හැම තැනකම දින 90ක් අත්අඩංගු වෙයි ඉන්න පිරිස් දහස් ගණනින් හැම දිස්ත්‍රික්කයකම එයි. මොකද හේතුව සීනේඩීයි නැත්නම් ජේෂ්ඨ නියෝජ්‍ය පොලිස්පතිවරයෙකුට රඳවා තබා ගැනීම නියෝගයක් ගන්න. මේ වගේ විශාල ප්‍රශ්න ගන්නවා මේක ඇතුළේ තියෙනවා. මාධ්‍ය වලට කිසිදුයක් දාන්න බැරි තරකට පත් වෙයි. ඒ නිසා අපි මේකට සම්පූර්ණයෙන් විරුද්ධයි. මේ ඒකාධිපති රටක ඒකාධිපතිකමක් කරන්න එක වැඩක් මේ කරන්න යන්නේ. ඒ නිසා අපි මේකට සම්පූර්ණයෙන් විරුද්ධයි. දැන් ආණ්ඩුව පොඩක් අඩිය පස්සට තියලා වගේ ඒක ඉදිරිපත් කරේ නැහැ. මේ මොහොතේදී ඒක කොහොමද ඔබ බලලා දකින්නේ? ඔව් අපි අනිවාර්යයෙන් ඒකට විරුද්ධව උසාවිය යන්න බලාපොරොත්තු වෙනවා. කොහොම පැහැදිලිව ශ්‍රේෂ්ඨ අධිකරණයට අපි පිටසක් ගන්නවා ඉදිරිපත් කරන්න බලාපොරොත්තු වෙනවා මේ ව්‍යවස්ථා සංශෝධන සම්බන්ධව. ඒක දැනගෙන තමයි ලොකු විරෝධයක් ආවා දේශපාලන පක්ෂවලින්, රටේ ජනතාවගේ විවිධ කොටස් වලින්. ඒ නිසා මේකට විරුද්ධව ආපු විරෝධය ඇත්ත කල්පනා කළා තමයි ආණ්ඩුව අඩිය පස්ස ගන්න තියෙන්නේ. හැබැයි මේ විෂයපාර අමාත්‍යවරිය කියනවා මේක එච්චර හිතන තරම් භයානක දෙයක් නෙවෙයි කියලා. ඊයේ බැරි හිතන දේ නේ. ඒ කියන්නේ අපි කියවපුවා අපිට තේරෙන දේ ඊට වැඩිය වැඩි කියලා අපි විශ්වාස කරනවා. ඔබතුමා කියවුවද කොහොමද? ඔව් අපි කියවලා දිනවා. අපි ඒ සම්බන්ධව පොත්පත් සාකච්ඡා කරලා අපි විශ්ල සම්බන්ධයෙන් ප්‍රතිකර. දැන් කොහොමද සම්මේ පනත පාර්ලිමේන්තුවට ගෙනාවත් කොහොමද විපක්ෂයේ විදියට ඔබතුමාලා එක පරාජය කරන්න එකතු වෙන්නේ කොහොමද? අනිවාර්යයෙන් අපි සියලු දෙනාම මම හිතන්නේ ආණ්ඩුවෙත් යම් පිරිස ඉන්නවා ඒකට විරුද්ධ ප්‍රජාතන්ත්‍රවාදී ගරු කරන විපක්ෂයේ විදියට අපි සියලු දෙනාම ඒකට විරුද්ධව කටයුතු කරනවා. ඒ වගේම නඩු පැවරීමලත් අපි කටයුතු කරන්න බලාපොරොත්තු වෙනවා. දැන් ආණ්ඩුව පොඩි පිළිපෙදීමක් තියෙනවා කියලා කියනවා, ආණ්ඩුවට පිරිසක් යනවා කියලා කියනවා ඔබතුමාලා. ඒක ඉතින් අපි දැන් ඒක ආණ්ඩුවෙන් තමයි කරන්නේ. ඔබතුමාලා එහෙම යන්න බලාපොරොත්තු වෙන්නේ නැත්නම් ආණ්ඩුවට? ආණ්ඩුව යන ගමන ගැන මොකද හිතන්නේ? දැන් සහන ටිකක් ලැබිලා දෙනවා ජනතාවට. සහන ලැබිලා තිබෙනවා. නමුත් මේ සහන తాවකාලික සහන විදිහට තමයි අපි දකින්නේ. අපි යෝජනා කරන්නේ මේ ණය අරගෙන තවත් ණය උගලක වැඩිනවට වැඩිය මේ රටේ අපිට කරන්න පුළුවන් කාරණා ගණනාවක් තිබෙනවා. අපේ අපනයන ආදායම් වැඩි කර ගැනීම, අපේ ප්‍රේෂණ ප්‍රමාණය වැඩි කර ගැනීම, සංචාරක ව්‍යාපාරය තුළින් ආදායම් උපය ගන්න ප්‍රමාණය වැඩි කිරීම සහ ඍජු විදේශ ආයෝජන වැඩි කර ගැනීම, මේ ක්‍රියාවලිය පමණයි ණය කොච්චර අරගත්තත්, IMF එකට කොයිතරම් කොන්දේසි දාලා ණය ගත්තත් තවත් ණයක් පමණ මේ තව ඩොලර් බිලියන 7ක් ණය ගන්න බලාපොරොත්තු වෙනවා මේ IMF එකත් එක්ක එන වැඩපිළිවෙල තුල. ඉතින් ඒකෙන් අදහස් වෙන්නේ 53යි ඩොලර් බිලියන 53ක් දැන් අපි ගිවන්න තියෙනවා. තව ඩොලර් බිලියන 7ක් ආවම ඩොලර් බිලියන 60ක ණයකාරු බවට අපි පත් වෙනවා. තව තවත් ණය අරගෙන රට අනතුරට දාන්නේ නැතුව අපි කියන්නේ ඊට වඩා වැදගත් විදිහට මේ ප්‍රශ්නේ දිහා තේරුම් ගන්න. මොකද රටේ අපි අද තියෙන ඩොලර් අර්බුදයක්, ඩොලර් අර්බුදය නම් ඩොලර් අර්බුදයට විසඳුම් විදිහට අපිට ගන්න තියෙන කාරණා ගන්නවා මම ඔය කිව්වේ. ඒව හදා ගන්න පුළුවන් නම් මේ රට ගොඩ ගන්න පුළුවන්. ඒ නිසා සමහර කවුරු හරි හිතනවා නම් මේ වර්ල්ඩ් බැංකුවේ නැත්තම් ලෝක බැංකුවෙන් රුපියල් 14,000 ගානේ දුප්පත් පවුල්වලට දුන්නාම මේක හරියයි කියලා. ඊළඟට සමෘද්ධි අයට තියෙන වී ටික කොටලා අරගෙන හාල් ටික හාල් කිලෝ 10 ගානේ දුන්නාම මේක හරියයි කියලා. මේවා తాවකාලික පැලස්තර පමණයි. ඒ නිසා අද අපිට අවශ්‍යතාව තියෙනවා ස්ථිර සාර වැඩපිළිල. ඒ ස්ථිර සාර වැඩපිළිල IMF එකේ ඩොලර් බිලියන 2.9 වෙනුවෙන් කල්පනා කරලා කරන වැඩේට වැඩිය භයානක තැනකට මේක තල්ලු වෙනවා. මොකද අද IMF එකත් එක්ක දාලා තියෙන කොන්දේසි ඉටු කරන්න ගියොත් එහෙම විශාල අර්බුදයක් රට ඇතුළත ඇති වෙන්න පුළුවන්. ඒ නිසා ඒක ගැන ඊට වඩා සංවිධිය බලන්න කියන ඉල්ලීම තමයි අපි කරන්නේ. ජනාධිපතිවරයාගේ පාර්ලිමේන්තු කතා ඇතුළේ සහ එළියේදී කරන කතාවලත් විතරම කියන්නේ දේශපාලන පක්ෂවලට විපක්ෂයට එන්න අපිත් එක්ක එකතු වෙන්න මේ ගැටළු කතා කරමු, සාකච්ඡා කරමු මේ රටේ. ඇයි ඔබතුමාලා මේ සහයෝගය දෙන්නත් එතුමා? අපි සහයෝගය දෙන්න සූදානම්. බොහොම පැහැදිලිව ජනාධිපතිතුමා එදත් කිව්වා සර්වපාක්ෂික ආණ්ඩුවක් හදනවා නම් වචනයේ පරිස්සමක් තර්පේන්නු සියලු පක්ෂ එකතු කරගන්න, එකතු කරලා වැඩපිළිලක් හදන්න,
ඒ වැඩ පිළිවෙලට අපි සහාය දෙන්න සූදානම් නැතුව එක එක්කෙනා ගිහිල්ලා ඇමතිකම් බාර ගන්න ආණ්ඩුවේ තනතුරු බාර ගන්න වරප්‍රසාද බාර ගන්න අපි ඒකට සූදානම් නෑ පක්ෂයක් විදිහට අපි සූදානම් හැම විටම ජනාධිපතිතුමා අපේ පක්ෂ සභාපතිතුමා කියලා දීන්නේ සර්වපාක්ෂික ආණ්ඩුවකට අවශ්‍ය කරන ශක්තිය දෙන්න ජනාධිපතිතුමා ඒකට කැපකිරීම කරන්න ලෑස්ති වෙන්න මේ ප්‍රජන පෙරමුණේ ආණ්ඩුවේ රාජපක්ෂ වරුන්ගේ තනතුරු රැක් ගන්න අපි තව මුක්කු ගන්න අපි සූදානම් නෑ හැබැයි දැන් මේ මැතිවරණ කඹ ඇදීමේ තරගයෙන් නම් ආණ්ඩුව දිනුවා වගේ එකක් පොදුමාල මැතිවරණේ ඉඳලා කඹේ ඇද්ද ආණ්ඩුවගේ මැතිවරණේ කියන්න බෑ කියලා කඹේ ඇද්ද ඒ පැත්තට කඹේ ඇදගත්තා නේද ඔව් නෑ ඉතින් ඒක බොහොම පැහැදිලිව ශේෂාධිකරණයෙන් දුන්න තීන්දුවත් ගණන් ගන්න ඉතින් ආණ්ඩුවක් මේ අවසානයේ තිබුණේ දැන් ශේෂාධිකරණයේ සල්ලි දෙන්න අවශ්‍ය කරන කටයුතු කරන්න කිව්වම ඒකටවත් ගරු කරන්න නැතුව ශේෂාධිකරණයේ විනිශ්චයකාරවරුන් පාර්ලිමේන්තුවට ගෙන්න වැඩ කටයුතු කරපුවායි කරේ ඒ නිසා මේ රටේ අධිකරණයට ගරු කරන්න නැති ආණ්ඩුවක් අද තියෙන්නේ අපි අපිට යන්න පුළුවන් ඉහළම තැන තමයි මේ රටේ ශේෂාධිකරණය. අපි ඒකට ගියා අපි නඩු පැවරුවා. අපේ පැත්තෙන් අපි ගන්න තියෙන උද්ඝෝෂණ ක්‍රියාමාර්ගයේ සියල්ල අපි කතා කරා. නමුත් ආණ්ඩුව මුදල් දෙන්නේ නැතුව ඒක ඉර කරගෙන ඉන්නවා. ඉතින් මෙහෙම ඉර කරලා තද කරලා කොයි තරම් කාලයක් මේගොල්ලන්ට ඉස්සරහට යන්න පුළුවන්ද බැරිද කියන කාරණේ තමයි අනාගතයේ තීරණය වෙන්නේ.